Hi guys, welcome back to my YouTube channel Be Awesome with Nazi. Adathave yala aasa karana handbag review ekak ekka tamai. So March month kiyanne Women's Day ekak ekka special month ekak. ඉතින් අපිට හැම මාසෙම special handbag offers Oriflame එකෙන් ලබා දෙනවා. මේ month එකේ තියෙන handbag එක unbox කරන්න and also තවත් අපිට special sunglass එකක් තියෙනවා. ඒකත් unbox කරන්න තමයි ලෑස්ති වෙන්නේ. දැන් මේ පේන්නේ ඔයාලට මේ handbag එක. මේක ඇවිල්ලා curated handbag කියලා තමයි මේකේ name වෙන්නේ. මේක 19,999 worth handbag එකක්. ඒ වගේම තමයි තවත් sunglass එකකුත් තියෙනවා. ඔයාලට ඒකත් බලන්න පුළුවන්. ඒ sunglass එකත් ඇවිල්ලා 8999 worth chic sunglasses කියලා තමයි ඒකේ name වෙන්නේ. So ඔයාලට මේ sunglass එක handbag එක ඔක්කොම ගන්න පුළුවන්. March month එකේ අපිත් එක්ක join වෙන අයට welcome gifts විදියටත් ඒ වගේම ඕනෙම brand partners ලට sponsor කෙනෙක් වෙලා මේ handbag එකයි sunglass එකයි දෙකම ලබාගෙන හොඳ saving එකක් nearly 17,000 ඉතිරියක් ලබා ගන්න අවස්ථාවක් ඔයාලට තියෙනවා. ඉතින් මේ ගැන වැඩි විස්තර දැනගන්න මට inbox කරන්න. මාත් එක්ක එකතු වෙන්න ඕන අයටත් මම කියලා දෙනවා ඔයාලා join වෙලා within 120 days 120k earn කරගන්නේ කොහොමද? ඒ වගේම මේ handbag sunglasses ලබා ගන්න කොහොමද? ඒ වගේම Oriflame එකකින් sponsor කෙනෙක් වෙලා earn කරන්නේ කොහොමද? ඒ හැම විස්තරයක්ම ඔයාලට දැනගන්න පුළුවන්. ඒ වගේම මගේ link එක click කරලා ඔයාලට registration කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මට personal message එකක් දාලා තාලට register වෙන්න පුළුවන්. එකට අමතරව ඔයාට මේ මාසේ register වෙලා welcome gifts වලින් විතරක්ම 28,000 earn කරන්න අවස්ථාවක් තියෙනවා. මේ ගැන වැඩි විස්තර දැනගන්න මට අදම inbox කරන්න, channel එකත් subscribe කරන්න.